මොනයිද ඇහෙන්නෙම නැහැ. ඇහෙන්නෙම යන්තම් පැහැදිලි නැහැ. ඔයාලා කතා නැක් ඇහෙන්නේ නැහැ. අයියෙම කතා කරන්න ඕන අවුරුදු 4ක් වෙනවා. දැන් කතා කරන බන් විද්‍යාව වඩා අදින් ඇහෙනවා. අල්ලන්න නැතුව. 500. ඇහෙන්නද මම කතා කරන්නේ? කතාල බලන්න කොට තියෙනවා. පුතේ? ඔව් ඇහෙනවා මම කතා කරන්නේ. සද්දයක්. ඇහෙනවද පුතේද? අඬන්න එපා. පුතාගේ කනේ සද්දේ අඩුයිද? වෙනදව මම හුන්නේ නැද්ද? නෑ වෙනදව මම කතා කරා. මුළු වැකීමද? මුළු වැකීම හස්තිකයක් උනා. පොඩ්ඩක් ඉන්නකෝ මේක මේක විතර කරගන්න. පුතා. ඔයාලා ඇහෙනවද බං? මෙන්නත වැඩි කනේ. මේකනේ මොකක්ද දෙන්නේ පුතේ? දැන් අඩුද ඒක? දැන් අඩුයිද? ටිකක් අඩුයි. දැන් අපි කතා කරන පුතේ වෙන්දට වඩා හොඳ පැහැදිලිව ඇහෙනවද? දැන් මේ දිසලා වුණට වඩා ටිකක් හොඳට ඇහෙනවද? දෙන්නත් දෙවන්න. හස්තිකයක්